ආයුබෝවන් Cooking with Wife YouTube channel එකට ඔබ සියලු දෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අපිව තවමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න, ළඟම තියෙන bell button එක click කරන්න. පුංචි කාලේ ඉඳලම අපි කවුරුත් කන්න කැමති කෑමක් තමයි බූන්දි කියන්නේ. අන්නේ රසම රස බූන්දි ගෙදරදීම තාම ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා අපි අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය පාන් පිටි ග්‍රෑම් 250ක්, සීනි ග්‍රෑම් 300ක්, කඩල පිටි ග්‍රෑම් 60ක්, අවශ්‍ය ප්‍රමාණයට වතුර, බේකින් පවුඩර් තේ හැඳි 3ක්, ෆුඩ් කලරින් තේ හැන්දෙන් 4න් එකක්, වැනිලා තේ හැන්දෙන් 4න් එකක්, පොල් තෙල්. මුලින්ම කරන්න ඕන බූන්දි වලට අවශ්‍ය කරන මිශ්‍රණය හදාගන්න එක. මේකෙදි මෙන්න මේ විදිහට භාජනයක් අරගෙන අපි පාවිච්චි කරන පාන් පිටි ටික පිනේරයකින් හලා ගන්නවා. ඒ මිශ්‍රණයටම අපේ කඩල පිටි ග්‍රෑම් 60ත් හලා ගන්නවා. බේකින් පවුඩර් තේ හැඳි 3ත් මෙන්න මේ විදිහට එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕන. බූන්දි මිශ්‍රණයට අවශ්‍ය කරන සියලුම අමුද්‍රව්‍ය ටික ලෑස්ති. වතුර ටිකෙන් ටික එකතු කරලා මේ මිශ්‍රණය අපි අනා ගන්න ඕන. හැන්දකින් ඔයාලට කලවම් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බීටරයකින් මේ ටික කලවම් කරගන්නත් පුළුවන්. දැන් අපේ මිශ්‍රණයට අපි පාවිච්චි කරන වැනිලා තේ හැන්දෙන් 4න් එකක් එකතු කරනවා. ඔයාලා දැකලා ඇති මෙන්න මේ බූන්දි කොළ පාටින්, රතු පාටින්, තැඹිලි පාටින්, කහ පාටින් තියෙනවා. අපි අද එකතු කරන්නේ රතු පාට. ෆුඩ් කලරින් වලිනුත් තේ හැන්දෙන් 4න් එකක් වගේ ප්‍රමාණයක් එකතු කරනවා. දැන් මේ සියලුම දේවල් තාම හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට මේ පේන මිශ්‍රණය ගොඩාක් දියාරුත් නැති, උකුත් නැති පදමට තියෙන්න ඕන. මේ බූන්දි මිශ්‍රණය හැන්දකින් ඉස්සුවාම පහතට වැක්කිරෙන පදමට තියෙන්න ඕන. ඒක තමයි හරිම පදම. මේ බූන්දි මිශ්‍රණය හදලා දැන් ඉවරයි. අපි බලමු මේ බූන්දි මිශ්‍රණයට අවශ්‍ය කරන සුගර් සිරප් එක හදාගන්නේ කොහොමද කියලා. සීනි ග්‍රෑම් 300 පෑන් එකට එකතු කරලා වතුර එකතු කරනවා. මේ වෙලාවේදී අපේ ලිප ඔන් කරලා නැහැ. සීනි ටික මේ වතුරෙන් හොඳට කලවම් කරගෙන අපි ලිප ඔන් කරනවා. මේ බූන්දි හදාගද්දි මතක තියාගන්න ඕන තවත් වැදගත්ම දෙයක් තමයි බූන්දි පිටි මිශ්‍රණය හදලා ඉවර වෙලා තමයි සුගර් සිරප් එක හදන්න ඕන. මොකද එහෙම හැදුවාම අපේ බූන්දි මිශ්‍රණයට පිපෙන්න ටිකක් වෙලාව තියෙනවා. ඒ වගේම අපි මේ ගන්න සුගර් සිරප් එකත් හොඳ රසනට තිබ්බොත් තමයි අපේ බූන්දි වලට හොඳට පැණි අල්ලන්නේ.
සීනි ටික හොඳින් දී වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ගොඩාක් පුපුළු දානවා. මේ සුගර් සිරප් එක හැන්දකින් වක් කරාම කැඩෙන්නේ නැතුව එක දිගට වැටෙන පදමන තමයි එන්න ඕන. දැන් සුගර් සිරප් එකත් සූදානම්. දැන් අපි බලමු බූන්දි ටික හදාගන්නේ කොහොමද කියලා. පයිපින් බෑග් එකක් අරගෙන උස වීදුරුවකට පයිපින් බෑග් එක දාගන්නවා. ඒකට අපේ බූන්දි මිශ්‍රණය දාගන්නවා. ගැඹුරු තෙලේ බෙදෙන ප්‍රමාණයට අවශ්‍ය කරන පොල් තෙල් ප්‍රමාණය දාගන්නවා. අවශ්‍ය කරන ප්‍රමාණයෙන් පයිපින් බෑග් එක කපා ගන්න. තෙල් එක හොඳටම රත් වෙලා තියෙන්නේ. පරිස්සමට බූන්දි ටික පයිපින් බෑග් එකෙන් තෙල් තාච්චියට දාගන්න ඕන. ඔයාලට පේනවනේ තාම ලස්සනට බැදෙනවා. ගොඩක් වෙලා තෙලේ බැදෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලගේ හැන්දට දැනෙනවා මේ බූන්දි වල ක්‍රිස්පි ගතිය. අන්නේ ක්‍රිස්පි ගතිය දැනෙනකොට බූන්දි ටික තෙලින් ගන්න. ඒ රස්නේ පිටින්ම අපේ සුගර් සිරප් එකට දාගන්න. සුගර් සිරප් එකත් හැම වෙලේම රස්නෙන් තියෙන්න ඕන. නිමිනවා වගේ ඔයාලට දැනෙනවා නම් ඉක්මනින්ම සුගර් සිරප් එක රත් කරගන්න. මේ විදිහට බූන්දි කොම අපි හදාගමු. මේ ඔයාලට පේන්නේ අපි මේ විදිහට හදාගත්ත අපේ බූන්දි ටික. බූන්දි හරියට හැදුවාම මෙන්න මේ විදිහට ඇතුලේ හිස් වගේ තියෙන්න ඕන. ඒ වගේම හොඳට පැණිත් අල්ලලා තියෙන්න ඕන. මේ විදිහට බූන්දි හදාගත්තොත් ඔයාලට හිතේ කිසිම සැකයක් නැතුව තාමත්ම පිරිසුදුවට රසම රස බූන්දි ටිකක් කන්න පුළුවන්. ඔයාලත් අදම හදලා බලන්න.